Believe in yourself as always. ඔයාගේ වෘත්තිය එහෙම නැත්නම් ඔයා කරන දෙය සමාජය ඔයාව පොළඹවන දේම වෙන්න ඕනේද? Career shouldn't be equal to society's choice. ඔයාම හිතලා ඔයාම කරන්න ඕනේ දෙයක්. Around you ඔයාව push කරයි ඒගොල්ලන්ගේ expectations වලට, but they are not yours. මුත් ඔයාගේ සිහින තියෙන්නේ ඒගොල්ලන්ගේ සිහිනවල නෙමෙයි. ඔයාට අහවලා වෙන්න මේ වෘත්තිකයා වෙන්න සේෆ් පාත් එක ෆලෝ කරන්න කියලා ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ඔයාට කියයි. The noise of crowd. සාර්ථකත්වයේ ඔයාට පැමිණෙන්නේ ඔයා ඔයාගේ හඬට සවන් දෙද්දි විතරයි. ඔයාට බිහි වුණේ යුනීක්ම යුනීක් ටැලන්ට් එකක් එක්ක වෙන කාටවත් නැති යුනීක් ටැලන්ට් එකක්, පැෂන් එකක්, ඒත් එක්කම යුනීක් අයිඩියා එකක්. එක්සයිට් කරන පාත් තෝරගන්න. එන්නේ අනිත් කෙනාගේ හඬට විතර නම්, people around you හඬට විතර නම් ඔයාගේ පොටෙන්ෂල් එක ඔයා කවදාවත් දැනගන්නේ නෑ. චැලෙන්ජස් ඒ පාත් එකේ තියෙන්නට පුළුවන්. නමුත් නොසැලී නැගී සිටින්න. මුහුදක් කවදාවත් දක්ෂ නාවිකයෙක් බිහි කරලා නෑ. ඔයාගේ හදවතට දැනෙන වෘත්තියක් වෙන්න ඕනෙමයි. එසේ නොමැති නම් ඔබ කවරදාකවත් එය දිවි හිමියෙන් කරන්නේ නැහැ. Society's script. Believe in yourself as always.